එහෙම කතා කරන්නේ කොහොමද? කතා කරන්නේ නැතුව අරන් ඉන්නවා. කතා කරන විදිහක් තියෙනවා. කතා කරන විදිහක් තමයි කතා කරේ. ඔයා කවුද මට කියන්නේ? ඔහොම කෑ ගහන්න බෑනේ රාජ. ඇයි ඇයි? එහෙම කොහොම ඒක? කාට ඕන දෙයක් කරනවා? ඉන්න බා. කාට කියන්නේ කාට කතා කරන්නේ? සමන් මහත්තයා දැන් මෙහෙමද කතා කරන්නේ? මෙහෙම තමයි කතා කරන්නේ. මෙච්චර ආධාරය මී. ඈ? මට කතා කරන්න එපා. කවුද කියලා දන්නේ නැතුව. කවුද දන්නේ මේ වීඩියෝ කරන්නේ කවුද වීඩියෝ කරන්නේ? මේ ආරගෙන ඉන්න. සමන් මහත්තයා දැන් පේනවනේ ඈ? ඔයා මොකද්ද මට කියන්නේ? ඇකවුන්ටන්ට් විදියට තමයි ඉන්නේ මං. ආ ආ ඈ දැන් මේ ඔහොම ඈ දැන් මේ දැන් එනකොට දැන් ඔහොම වැඩ කරන්න පුළුවන් ඈ? දැන් මේ කොහෙවත් නැති ප්‍රශ්න ඈ? දැන් එතකොට දැන් ඔයා ඉස්සරහනේ දැන් ඔහොම උනේ ඈ? දැන් අර එහෙම කෑ ගහන්න ඈ? එතකොට.